ඉතින් යාළුවනේ සුබ දවසක්. ඔන්න හුඟ දවසකට පස්සේ මං ආයෙ ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරන් එනවා. අපි හිතුවා වීකෙන්ඩ් එකේ පොඩ්ඩක් මයින්ඩ් එක රිලැක්ස් වෙලා පොඩ්ඩක් පුල් හැපනින් වෙන්න. වෙල්නස් සෙන්ටර් අල් රයාන් හිල්ටන් අල් රීෆා වලට යන්න. චේන්ජිං රූම් එකට ගිහිල්ලා බාත් රෝබ් එකක් දාගෙන ටවල් අරන් ස්ලිපර්ස් අරගෙන රෙඩි වුණා. ෆස්ට්ම අයිටම් එක තිබ්බේ සෝනා එකට යන්න. මෙහිදී අපේ ශරීරය වෝම් අප් කර මසල්ස් රිලැක්ස් කරලා අපේ ශරීරය සූදානම් කරනවා ඊළඟ ට්‍රීට්මන්ට් වලට. මෙතනට කියන්නේ අයිස් ෆවුන්ටන් එක කියලා. මෙතනින් කරන්නේ බොඩි එක හොඳට රීෆ්‍රෙෂ් කරලා ස්කින් එක රීෆ්‍රෙෂ් කරන එක. ඒ වගේම ලේ ගමනාගමනය පහසු කරන එක. අන්තිමට බබල් බාත් ජකුසි එක ස්ට්‍රෙස් එක අඩු කරලා මසල් රිලැක්ස් කරන එක. ඉතින් මේ හැමදේම අපි බලාපොරොත්තු වෙන්නේ අපේ ජීවිතේ පොඩක් රිලැක්ස් කරලා මයින්ඩ් එක නැවත හරිම අපේ පිට තට්ටුවක් දාගෙන ජීවිතේ තල්ලු කරගත්තොත් තමයි පහසු. ඉතින් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න. ස්තුතියි.